මගේ නම කසුන් චතුරංග. මං ආවේ ඇඹිලිපිටිය ප්‍රදේශයේ ඉඳලා. මට යාළුවෙක් මාර්ගයෙන් තමයි සොලිඩ් ග්‍රෝ ආයතනය හම්බුනේ. ඒකේ ගොඩක් කෙටි කාලයක් ඇතුළත අපේ විදේශ ගමන යන්න සාර්ථක වුණා. රටේ තිබ්බ ලෝකේ තිබ්බ ප්‍රශ්නත් එක්ක පොඩ්ඩක් පරක්කු වුණත් ඒක ගානට මැනේජ් කරලා ඒකේ සේවක මඩුල්ල අපේ ගමනට ගොඩක් සහයෝගය දුන්නා. නම් වශයෙන් කියන්න බෑ, මුළු ස්ටාෆ් එකම අපිට ගොඩක් සහයෝගයක් ලබා දුන්නා සොලිඩ් ග්‍රෝ ආයතනය. මගේ නම නිශ්ශංක ප්‍රදීප් පියවංශ. මම ආවේ රත්නපුරේ සිට. සොලිඩ් ග්‍රෝ ආයතනයේ බැඳිච්ච දවසේ ඉඳලා මේ අපිට සහයෝගය ලබා දීලා අපේ කල්ලාර මේ එතුමන් ඇතුළු ඒ මණ්ඩලයේ සියලු දෙනාම අපේ හීන කරා ඉදිරියට යන්න අපිට ගොඩක් සහාය වුණා. මං අද ඊශ්‍රායලේ බලා පිටත් වෙනවා. ඒ මගේ හීනයට මෙතෙක් දායක වුණු ඒ ආයතනයේ සියලු දෙනාටම මං මෙයින් ස්තුතිවන්ත වෙනවා. දෙතැනක තනි වී.